මිනස්සන් කොන්චිවා මම ජපාන්කෝ ඇකඩමි එකෙන් චමින්ද වර්ණකුල. ළමයි අපි ඉන්නේ N5 ජපාන් පාඨමාලාවට අවශ්‍ය කරන kanji ඉගෙන ගන්න පාඩම් වල දෙවෙනි කොටස. අපි පළවෙනි කොටසේදී kanji 40ක් ඉගෙන ගත්තා. අපි දෙවෙනි කොටසෙත් kanji 40ක් ඉගෙන ගන්නවා. ඇත්තටම N5 වලට අවශ්‍ය කරන්නේ ඔයාලට kanji 103ක් විතරයි. මේ ජපාන්කෝ ඇකඩමි එකෙන් ඔයාලට kanji 120ක් 125ක් විතර වගේ කියලා දෙනවා. ඇයි දන්නවද? ඔයාලගේ දැන් එක්සෑම් එකට kanji 103ක් ඕනේ කියලා වෙන් කරලා තිබුණාට සමහර එක්සෑම්ස් වල අලුත් kanji එකතු කරනවා. එතකොට අපි පොඩ්ඩක් වැඩිපුර දැනගෙන ඉන්නවා නම් අපිට ලේසියෙන්ම එක්සෑම් එකට ලකුණු ගන්න පුළුවන්. ඒ හින්දා මම වැඩිපුර kanji ටිකක් කියලා දෙනවා. ඇත්තටම මේ මුලින්ම තියෙන kanji ටික හරිම ලේසි. ඔයාලට ඇත්තටම මේ kanji ටික මේ මතක තියාගන්න විදිහ තමයි කියලා දෙන්නේ. එතකොට මේ kanji ලියන විදිහ, kanji මතක තියාගන්න හැටි අපි ඉස්සල්ලාම ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඊට පස්සේ තමයි මේ kanji පාවිච්චි කරලා වචන ලියන්නේ. එවනම් ඔයාලට පළවෙනි කොටසේදී kanji 40ක් කියලා දුන්නා. ඒ 40න් ඒ kanji වලින් හැදෙන වචන තාම කියලා දුන්නේ නැහැ. එහෙනම් මේ දෙවෙනි කොටසේදීත් ඔයාලට kanji 40ක් කියලා දෙනවා. ඒ kanji වලින් හැදෙන වචන කියලා දෙන්නේ නැහැ. මේ kanji කොහොමද මතක තියාගන්නේ කියලා තමයි කියලා දෙන්න යන්නේ. ඇත්තටම මේ kanji හැදිලා තියෙන රූපයක් තියෙනවා. ඇත්තටම මේ kanji හැදිලා තියෙන කතාවක් තියෙනවා. මේ වෙලාවේදී ඔයාලට කියලා දෙන්නේ මේ kanji මතක තියාගන්න පහසු ක්‍රමයක් විතරයි. ඒතකොට ඇත්තටම මේ kanji හැදිලා තියෙන කතාව නෙමෙයි මේ කියන්නේ. මේ මම ඔයාලට කියලා දෙන්නේ අලුත්ම ක්‍රමයකට මේ kanji කොහොමද මතක තියාගන්නේ කියලා. ඒතකොට කවුරු හරි කිව්වොත් මෙන්න මේ kanji මෙන්න මේ විදිහට නේ ඇත්තටම හැදිලා තියෙන්නේ. ඒතකොට මම මේ කියලා දෙන්නේ ඔයාලට මේ මතක තියාගන්න පහසු ක්‍රමයක් විතරයි. ඔයාලට දැන් කොහොම හරි මේ kanji දැකලා මේ රූපය මොකක්ද කියන්නේ කියලා තේරුම් ගත්තා නම් ඇති. ඔයාලට කලින් වීඩියෝ එකේදීත් මතක් කරා ඔයාලා ජපානයේ රැකියාවකට යනවා නම් ඇත්තටම මේ kanji ලියන විදිහ ගොඩාක් වැදගත් නෑ. හැබැයි ලියන විදිහ තියෙනවා නම් වඩා හොඳයි. නමුත් ඔයාලා උසස් අධ්‍යාපනයේ ජපානට යනවා නම් අනිවාර්යයෙන් මේ ලියන විදිහ ප්‍රැක්ටිස් කරන්න ඕන. එතකොට තමයි ඔයාලට මේක මතක හිටින්නේ. ඊට පස්සේ තමයි ඔයාලට මේක වචන හොඳට ලියා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලා ඇත්තටම ඉගෙන ගන්නවා නම් මේවා ලියන විදිහ ලියන පියවරවල් ටික හරියටම දැනගෙන ඉන්නවා නම් වඩා හොඳයි. එහෙනම් ඔයාලට මේ kanji මතක තියාගන්න විදිහත් කියලා දෙනවා. එතකොට මේ kanji නියම විදිහට ලියන්නේ කොහොමද කියලාත් කියලා දෙනවා. එතකොට අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඒ kanji නියම ලියන විදිහට ඒ දිහා බලාගෙන ලියලා ප්‍රැක්ටිස් කරන්න. ඇත්තටම ඔයාලා පළවෙනි සැරේට ලියන විදිහ තමයි දිගට මතක හිටින්නේ. ඒ හින්දා ඔයාලට ක්‍රම දෙකකට මේක ලියන්න පුළුවන්. මම කියලා දෙනවා මේ kanji මතක තියාගන්න ක්‍රමයට. එතකොට ඔයාලට ඒ ක්‍රමයට ලියලා මතක තියාගන්නත් පුළුවන්. නැත්නම් මේ kanji නියම ආකාරයට ලියන විදිහත් කියලා දෙනවා. ඒ විදිහට ලියලා මතක තියාගන්නත් පුළුවන්. හැබැයි දැන් මේක මතක තියාගන්න නම් හොඳම විදිහ තමයි මේ මම කියලා දෙන විදිහට kanji ලිව්වොත් ඔයාලට මතක තියාගන්න ලේසියි. ළමයි එහෙනම් ඔයාලට පළවෙනි කොටසේදී kanji 40ක් කියලා දුන්නා. අදත් එහෙමනම් මේ දෙවෙනි කොටසෙන් kanji 40ක් කියලා දෙනවා. එහෙනම් 41 වෙනි kanji තමයි කියලා දෙන්න යන්නේ. ළමයි මේ මොකක්ද තියෙන්නේ? මේ තියෙන්නේ දොර. මේ දොර පියනක් වගේ පේනවා මතකයිද? මේ දොරක් තියෙන්නේ. එතකොට මෙන්න මේ විදිහේ දොරවල් දෙකක් එකතු කරලා මේ දෙපැත්තටම ඇරෙන වැහෙන දොරවල් දැකලා තියෙනවානේ. ඇත්තට මෙන්න මේ මුලින්ම තියෙන මේක මේ kanji දොර. දොරට මොකක්ද කියන්නේ? තෝ කියලා කියනවා. තෝ. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඒ kanjiත් ලියාගත්තට කමක් නැහැ. මේ කොටස විතර මේ තියෙන දොර. තෝ. හරි. ඊට පස්සේ මේ දොරවල් දෙකක්, මේ දොර පියන් දෙකක් තියෙනවා. මේත් එහෙනම් මේ දොරක් තමයි තියෙන්නේ. මේ දොර පියන් දෙක අතර හිඩසක් තියෙනවානේ. දැන් මෙතනින් අරින්නත් පුළුවන් නේ. නැත්තම් ගලවන්නත් පුළුවන් නේ. දැන් මම මේ දෙක ලං කරලා අගුළු දාන්නයි යන්නේ. අගුළු දාගුවා මෙන්න මේ විදිහට පෙන්නනවා. මේ දොර පියන් දෙක මේ ලං කරලා මෙතනින් අගුළු දැම්මා. ඇයි මේ දොර පියන් ලං කරලා මේ අගුළු දාන්නේ? මොනකටද? මොනවා පරිස්සම් කරගන්නද? සල්ලි වගේ දේවල් නේ. එහෙනම් මේ සල්ලි පරිස්සම් කරගන්න තමයි මේ දොර පියන් දෙක ලං කරලා අගුළු දාලා වහගත්තේ. එහෙනම් සල්ලි වලට කියන ඔකනේ කියලා. හැබැයි මේ ඔකනේ කවුන්ට් කරන ඔකනේ වලට පාවිච්චි කරන කරන්සි එකට පාවිච්චි කරන ඒකකයට කියනවා yen කියලා කියනවා. ජපනීස් වලින් yen කියලා කියනවා. ඉංග්‍රීසි වලින් yen කියලා කියනවා. අපේ rupees වගේ ජපනීස් වලින් yen කියලා කියනවා. එහෙනම් මේ තියෙන yen kanji. එහෙනම් අපිට දැන් මේක නිතර හම්බ වෙනවා. ඔයාලා බඩුවක් ගන්න ගියාට පස්සේ ඒ බඩුවේ ඉලක්කම තියෙනවා. ඊට පිටිපස්සේ මෙන්න මේ මාක් එක තියෙනවා. අපි හිතමු 1500යි මේ මාක් එක තියෙනවා. ඒ කියන්නේ 1500යි yen කියන එක. එහෙනම් අපි දන්නා මේ තියෙන අපේ රුපියල් වගේ මෙයාලගේ මේ yen මාක් එක තමයි ඉංග්‍රීසි වලින් yen කියනවා, ජපනීස් වලින් yen කියනවා. අපි මේක ලියන් තියනවා ගණන් කරන මාතෘකාවේදීනේ. එහෙනම් ළමයි මේ කියලා දුන්නේ ඔයාලට මේ kanji මතක තියාගන්න තමයි. අපි බලමු දැන් මේ kanji කොහොමද ලියන්නේ කියලා. ළමයි දැන් ඔයාලා මේ kanjiත් මේ ලියන පියවරවල් ගන්න හරියටම දැනගෙන ඉන්නවා නම් වඩා හොඳයි. අපි බලමු කොහොමද මේ kanji හරියටම ලියන්නේ කියලා. එහෙනම් ඉචි ni එහෙනම් උඩයි දකුණයි එකට යන්නේ san shi පියවරවල් හතරයි. එහෙනම් 1
හැමතිස්සෙම මේ kanjiයේ උඩයි දකුණයි එකටමයි යන්නේ නේ. ඊට පස්සේ san shi. ආයිත් බලමු. ichi ni san shi. එහෙනම් දැන් මේ kanjiය ලියන නියම විදිහ තමයි මේක. දැන් මේ විදිහට ලියලා ප්‍රැක්ටිස් කරනවා වඩා හොඳයි. හැබැයි ඔයාලට දැන් මතක හිටින්නේ මම කියලා දුන්නු විදිහට නම් ඒ විදිහට ලියලා ප්‍රැක්ටිස් කරන්න ප්‍රශ්නයක් නැහැ. එතකොට අපි දැන් N5 වලදී kanji ටික ඉගෙන ගත්තට පස්සේ දැන් N4 එකට යද්දි ටික ටික දැන් ඔයාලට kanji වල හුරුවක් එනවා. ඊට පස්සේ kanji ඔරිජිනල් ලියන විදිහට ප්‍රැක්ටිස් කරාට කමක් නැහැ. දැනට මේ මම කියලා දෙන විදිහට මේ kanji මතක තියාගන්න ක්‍රමයට ලිව්වත් ප්‍රශ්නයක් නැහැ. ඔයාලට කැමති විදිහට ලියන්න වඩා හොඳයි නියම විදිහට kanji ලියනවා නම්. හැබැයි ඔයාලට මතක හිටින්නේ මම කියලා දෙන විදිහට නම් ඒ විදිහට ලියලා ප්‍රැක්ටිස් කරත් කමක් නැහැ. ළමයි එහෙනම් 41 වෙනි අංකය දාලා මේ kanji ඇඳ ගන්න. ඒතර මම කියලා දුන්නු විදිහට ඔයාලා kanji ඇඳගත්තත් කමක් නැහැ. මේ kanji නියම විදිහට ලියන විදිහට ඔයාලා ඇඳත් කමක් නැහැ. ඊට පස්සේ මේ kanjiයේ තියෙන ශබ්ද ටික ලියන්නයි යන්නේ. ඒතකොට අද දවසේ ඔයාලට මේ kanjiයෙන් හැදෙන වචන කියලා දෙන්නේ නැහැ කිව්වා. මේ kanjiය මතක තියාගන්න විදිහයි මේ kanjiයේ තියෙන ශබ්ද ටිකයි තමයි කියලා දෙන්නේ. එහෙනම් මේ kanjiය ඇඳ ගන්න පුළුවන් ඔයාලට දැන් මේ වීඩියෝ එක නවත්තලා ඇඳ ගන්න. ඊට පස්සේ අපි ඊට ඉස්සරහින් මේකේ තියෙන ශබ්ද ටික ලියාගමු. එහෙනම් ලියන්න මරු. මරු කියන શબ્දේ තියෙනවා මේකේ. මේ මරු කියන්නේ මොකක්ද? රවුම කියන තේරුම. දැන් මේ කාසියේ එහෙම රවුන්නේ ඉස්සර තිබුණේ රත්තරන් කාසිය එහෙම රවුමටයි තිබුණේ. දැන් නෝට්ටු තිබුණාට ඉස්සර තිබුණේ කාසි. එහෙනම් මරු රවුමට තමයි මරු කියන්නේ. මරුයි කියනවා රවුම් කියන එක ඇඩ්ජෙක්ටිව් එක. නා විශේෂණේ මරුයි. එතකොට මේ තිතක් තියලා ඊ අකුරක් දාලා තියෙන්නේ මේ මරු කියන එකට තමයි kanji පාවිච්චි කරන්නේ. ඒතර මරුයි කියලා ලියද්දී මරු කියන කොටසට තමයි kanji දාන්නේ. ඊ කියලා හිරගනා වලින් දකුණු අත පැත්තෙන් ලියන්න ඕනේ. ඒතර වචන ලියන විදිය පස්සේ දවසක් කියලා දෙනවා කිව්වනේ. දැනට ඔයාලා මේක මතක තියාගන්න ඕන. මේ රවුමට තියෙන කාසි රවුමටත් පාවිච්චි කරනවා. n වලට තමයි ඇත්තටම පාවිච්චි කරන්නේ. ඒතර මේ n කියන શબ્දය මේකට කියනවා onyomi කියලා. මේ හිරගනා වලින් ලියලා තියෙන එකට kunyomi කියනවා. ඒතර මේ ජපනීස්ලා ශබ්ද කරන විදියයි චයිනීස්ලා ශබ්ද කරන විදියයි දෙවිදියක් කියලා කිව්වා. ඒතර මේක එච්චරම වැදගත් නැහැ. ඔයාලට දැන් මේකේ තියෙන ශබ්ද කීපයක් තිබුණා නම් ඇති. ඒතර දැන් මේ n කියන શબ્දේ තමයි ඔරිජිනල් શબ્දය. ඒක තමයි කතගනා වලින් ලියලා තියෙන්නේ. ඒතර සමහර අයට දැන් මේ කතගනා කියව ගන්න අමාරුයි කියලා හිතෙන හින්දා මම ඊට ඉස්සරහින් හිරගනා වලිනුත් ලියලා තියෙනවා. එවනම් අපි වචන ලියන්න පාවිච්චි කරන්නේ මේ හිරගනා අකුරු විතරයි. මේ ඔරිජිනල් શબ્දේ කියලා හඳුනා ගන්න තමයි මේ කතගනා වලින් ලියලා තියෙන්නේ. එහෙනම් දැන් ඔයාලා දැනගන්න ඕනේ මේ තියෙන්නේ n කියන kanjiය. එහෙනම් මේ කරන්සි එකට පාවිච්චි කරන kanjiය. මුදල් ඒකකයට පාවිච්චි කරන kanjiය. n කියලා. තවත් දැනගන්න ඕන මරු රවුමටත් පාවිච්චි කරනවා. මේ මුදල් රවුමට තමයි තිබුණේ. කාසි විදියට තමයි තිබුණේ. ළමයි ඊට පස්සේ ඔයාලට කියලා දෙන්න යන්නේ තවත් kanjiයක් 43 අංකය දාලා අපි kanji ලියා ගන්නයි යන්නේ. එහෙනම් දැන් මෙන්න මේක දිහා බලන්නකෝ. මේක මොකක් වගේද? මේ මිනිස්සෙක් වගේනේ. හොඳට හිටගෙන ඉන්නවා. මේ ඔළුව තියෙනවා, අත් දෙක තියෙනවා. කෙලින් හිටගෙන ඉන්නවා. මේ කොයි කාලේද? තරුණ කාලේනේ. තරුණ කාලේ හොඳට ඇවිදලා කරලා කෙලින් හිටගෙන ඉන්න පුළුවන්. ටික ටික මහලු වෙද්දි මොකද වෙන්නේ? වයසට යද්දි මොකද වෙන්නේ? මොකක් හරි ආධාරකයක් ඕන වෙනවනේ, මුක්කුවක් ඕන වෙනවා, හැරමිටියක් ඕන වෙනවා. මේ තියෙන හැරමිටියක් තියෙනවානේ. ආධාරකයක් ඕන වෙනවා. ඇයි මේ වයසට ගිහිල්ලා වයසයි මේ මිනිස්සයාට මේ ආධාරකයක් ඕන, මේ මුක්කුවක් ඕනේ. මේ වයසට ගිහිල්ලා හින්දා මේ kanjiය මොකක්ද? වයසයි කියන kanjiය. වයසට මොකක්ද කියන්නේ? තොෂි කියලා කියනවා. දැන් අපේ වයස එහෙම ලියද්දි කියද්දි අපිට මේ kanjiය අවශ්‍ය වෙනවා. කියවද්දි නම් අවශ්‍ය නැහැ. අපිට ලියද්දි අවශ්‍ය කරනවා. එහෙනම් ඉලක්කම දාලා මේ kanjiය ලිව්වා නම් මේ තියෙන්නේ වයස අවුරුදු මෙච්චරයි කියන එක තමයි මේ kanjiයෙන් කියන්නේ. එහෙනම් ඔයාලගේ වයස අපි හිතමුකෝ 25යි කියලා. එහෙනම් 25යි මෙතන සයි kanjiය තමයි තියෙන්නේ. නිජු ගොසයි කියලා කියන්න පුළුවන්. ඒතර අද දවසේ අපි මේ ඉගෙන ගන්න මේ kanjiය හැදෙන හැටි, මේක මතක තියාගන්න හැටි පස්සේ දවසක අපි වචනත් ලියනවා. එහෙනම් දැන් මම මේ කියපු කතාව මේ විදිහටම ලියාගෙන මේ රූප ටික ඇඳගෙන මේ kanjiය ඇඳගත්තත් කමක් නැහැ. නැත්නම් මේ kanjiය ලියන ඔරිජිනල් ක්‍රමයට ඔයාලා kanjiය ලියාගත්තත් කමක් නැහැ. අපි බලමු මේ kanjiය ලියන නියම ක්‍රමය කොහොමද කියලා. ඉචි ni san. මෙතන පොඩි හනෙරු එකක් තියෙනවා. මේ හනෙරු කියන්නේ පොඩි කොක්කක් වගේ එකට කියන හනෙරු කියලා තුඩක් වගේනේ. එහෙනම් 1 2 3 මේ අග ටික හීන වෙනවා. තව පාරක් බලමුද? ඉචි ni san. එහෙනම් ඔයාලට kanji ලියා ගන්න පුළුවන්. ඊළඟ අංකය දාලා එන්න kanji ලියා ගමු. ළමයි එහෙනම් අපි 43 වෙනි අංකේ තමයි ඉන්නේ. එවනම් සයි කියන kanji ඔයාලා ලියා ගන්න ඇති.